ආයිබෝවන් අපි අද රස නිවසින් ඔබට බිරියානි බතට රසවත් මිංචි සම්බෝලයක් සාධාරණ ආයුරි කියලා දෙන්නයි යන්නේ. මුලින්ම මිංචි කොළ ග්‍රෑම් 100ක පමණ ප්‍රමාණයක්, රතු ලුණු ගෙඩි 7-8ක් පමණ, අවුමිරිස් කරල් 3ක්, සුදු ලුණු ඉඟුරු අවශ්‍ය ප්‍රමාණයට, සියඹලා යුෂ තේ හැඳි 1/2 පමණ, දෙහි යුෂ තේ හැඳි ප්‍රමාණයක්, පොල් අවශ්‍ය ප්‍රමාණයට. අපි දැන් මිංචි සම්බෝලය සාධාරණ අයුරු බලමු. මුලින්ම මිංචි කොළ සෝදා පිරිසිදු කරලත් මිංචි කොළ මේ විදිහට බ්ලෙන්ඩරයට දාන්න. ඉන්පසු අවුමිරිස්, ඉඟුරු සුදු ලුණු, රතු ලුණු ගෙඩි ස්වල්පයක්, පොල්, සියඹලා යුෂ මේ අරින් දාලා මේ සියල්ලම හොඳින් බ්ලෙන්ඩර් කරලා ගත යුතුයි. අපි බ්ලෙන්ඩර් කරලා මිංචි සම්බෝලය. ඔයාලා මේ සම්බෝලේ බ්ලෙන්ඩර් කරන්න ඉස්සෙල්ලා රතු ලුණු ඉඟුරු සුදු ලුණු දානකොට බ්ලෙන්ඩරේට සිහිනියට කපලා දාන්න. දැන් අපි මේ සම්බලට දෙහි යුෂ මෙසේ එකතු කර ගනිමු. මේ මිංචි සම්බෝලය කොලෙස්ටරෝල් තියෙන අයට ඉතාමත් හොඳ ඖෂධයක්. දෙහි යුෂ සමග ඔයාලා මේ අවස්ථාවේදී අවශ්‍ය පමණ ලුණු මිශ්‍ර කර ගන්න. ලුණු තමන්ට රස අනුවට යොදා ගන්න පුළුවන්. ලුණු රස බලන්න.